ආරම්භයේදී අපේ ලකුණු ගණන බිඳුව විදිහට සකස් කරගන්න. මම variables ක්ලික් කළා. දැන් මේ set set i2 block එක මේ විදිහට drag කළා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා rename this variable ක්ලික් කරනවා. දැන් මේ ලැබෙන කොටුවේ මම score score කියලා ටයිප් කළා. දැන් මේ create button එක ක්ලික් කරන්න. දැන් මම math ක්ලික් කරනවා. දැන් මේ බිඳුව කියලා තියෙන block එක මේ විදිහට drag කළා. දැන් මෙතනදී අපි කියන්නේ ආරම්භයේදී අපේ ලකුණු ගණන බිඳුවයි කියලා. දැන් අපි ලකුණු ගණන ඩිස්ප්ලේ කරන්න අවශ්‍ය වෙනවා. මතකද අපි ප්ලේන් එකක් කාසි සොයමු පාඩමේදී මේක කියලා දුන්නා. මම ටෙක්ස්ට් ක්ලික් කළා. දැන් show title screen block එක මේ විදිහට drag කළා. දැන් මේ ටෙක්ස්ට් box දෙක delete කරනවා. මම නැවත ටෙක්ස්ට් මත ක්ලික් කරනවා. දැන් මේ join block එක title ඉදිරියට drag කරනවා. දැන් නැවත මම ටෙක්ස්ට් මත ක්ලික් කළා. දැන් අපිට පේනවා මේ typing block එක. මේ block එක drag කරමු මේ විදිහට. දැන් මම මෙතන score කියලා type කළා. දැන් මම variables ක්ලික් කරනවා. දැන් මේ score block එක මේ විදිහට drag කරනවා.